අපේ සමාජයේ ඕන තරම් ඉන්නවා අනුන්ගේ වැඩවලට ඇඟිලි ගහන, අනුන්ගේ වැඩ ගැන හොයලා බලන, අපිටත් වඩා අපි ගැන හොයලා බලන අය ඉන්නවා. ඒ වගේ වෙලාවට ගොඩක් අයට අපි කියන කතාවක් තමයි ඔයා ඔයාගේ වැඩක් බලා ගන්න. ඒක ඉතින් සිංහල සමාජයට විතරක් නෙවෙයි, ඉතාලියෙත් ඒ වැඩේම තියෙනවා. ඉතින් අපිට ඉතාලියෙන් මේ දේ කියන්න වුණොත් මොනවද අපි කියන්නේ? කොහොමද කියන්නේ කියලා තමයි අද පාඩමෙන් අපි කතා කරන්න යන්නේ. සහ ඒ සම්බන්ධයෙන් තියෙන විස්තරාත්මක දෙයක්. ඒ කියන්නේ ඔයාලා මේ තරම් කාලයකට අහපු නැති ගොඩක් විස්තර මේ පාඩම තුල තියෙන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි පාඩමට යමු. ශ්‍රී ඉටලි. ඔයාලගේ ඉතාලි භාෂා සිහිනය යථාර්ථයක් බවට පත් කරන සොඳුරු නවාතැන. මම මොහන් නිශාන්ත. ඉතින් අපි කොහොමද කියන්නේ? ඔයා ඔයාගේ වැඩක් බලා ගන්න. බාදා අයි ෆාති තුොයි. ඉතාලි අය මේක උච්චාරණය කරන වේගය සහ ඒගොල්ලන්ගේ ඇක්සන්ට් එක අනුව අපිට මේක හරියටම තේරුම් ගන්න බෑ. ඇහිලා මේකේ තේරුම මොකක්ද, මේ මොකක්ද කිව්වේ කියලා. ඒක නිසා තමයි අපි ගොඩක් වෙලාවට මේක පාවිච්චි නොකර ඉන්නේ. මෙතන තියෙන්නේ බදාරේ කියන ක්‍රියාපදය. බදාන්තේ කියන එක ඔයාලා අහලා තියෙනව නේද? ඔව්. ඉතින් ඉතාලියේ වැඩ කරන අය ඉතින් ඒ වචනේ නොදැනෙන්න විදියක් නැහැනේ. බදාන්තේ. මේ බදාරේ කියන ක්‍රියාපදයෙන් තමයි බදාන්ත කියන එකත් හැදිලා තියෙන්නේ. අනෙක් ක්‍රියාපද වගේම අපිට මේ ක්‍රියාපදයට වර්ණ ගන්න පුළුවන් කමක් තියෙනවා විධිමත් ආකාරයට. ක්‍රියාපදයක් විධිමත් විදිහට වර්ණ ගන්න දන්නේ නැත්නම් මෙන්න මේ පාඩමට ගිහිල්ලා එන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ක්‍රියාපදයක් විධිමත්ව වර්ණ ගන්න කියලා. ඒ වගේම මේ ක්‍රියාපදය ඊවෙර්බි කොම්පෝස්ටි වලදී පාවිච්චි කරන්න වෙන්නේ ආධාරක ක්‍රියාව හැටියට අවේරේ කියන එක. එතකොට ඒක තියෙන්නේ පස්සාතෝ ප්‍රසිම පාඩමෙත් තියෙනවා. එතනට ගිහලා බලන්න පුළුවන් මොකද්ද මේ ආධාරක ක්‍රියාවක් කියන්නේ කියලා. අපි බලමු මේ බදාරේ කියන ක්‍රියාපදයට සමානව පාවිච්චි කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. fare attenzione, ප්‍රවේශමෙන්, පරිස්සමෙන්, stare attento, ප්‍රවේශමෙන්, පරිස්සමෙන්. ඒකත් ඒ අදහසමයි තියෙන්නේ. occuparsi, කරදර වෙනවා, worry වෙනවා කියන අදහස. interessarsi, ප්‍රිය වෙනවා කියන අදහස. avere cura, රැක බලා ගන්නවා, රකින්නවා කියන අදහස. fare la guardia, රැක බලා ගන්නවා. එහෙම නැත්නම් custodire, ඒ කියන්නේ බලා ගන්නවා, රකින්නවා කියන අදහස. ඒ හැම එකටම මේ බදාරේ කියන ක්‍රියාපදය සමාන වෙනවා. අපි මේ උදාහරණ වාක්‍ය ටික අරගෙන බලමු මොනවද මේ වෙනුවෙන් පාවිච්චි කරලා තියෙන්නේ කියලා. අපි යම් කිසි තැනකට ඇතුළු වෙනවා. එතන අපිට ඉහළින් සහ පහළින් මොකක් හරි බාධකයක් තියෙන්න පුළුවන්. නොපෙනෙන විදිහට තියෙන පඩියක් දෙකක් වගේ දෙයක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉහළින් අපේ හිස වදින ප්‍රමාණය යම් කිසි දෙයක් වෙන්නත් පුළුවන්. එතකොට අපි පිටිපස්සෙන් එන අයට අනතුරක් අඟවනවා. පරිස්සමෙන් මෙතන පඩියක් තියෙනවා. නැත්නම් පරිස්සමෙන් ඔයාගේ ඔළුව උඩ වදී. ඉතින් අපිට ඕක කියන්න එක එක විදි තියෙනවා. fa attenzione al gradino, පඩිය ගැන පරිස්සමෙන්. fa attenzione alla testa quando entri, ඔයා ඇතුල් වෙද්දී හිස පරිස්සමෙන්. ඒ වගේ දේවල් කියන්න වෙනවා. ඒ වෙනුවට මේ බදාරේ කියන ක්‍රියාපදයක් පාවිච්චි කරන්න පුළුවන්. bada al gradino, bada alla testa quando entri. එකම අදහස. bada a quello che fai, ඔයා කරන වැඩේ ගැන කල්පනාවෙන්, සැලකිල්ලෙන්, පරිස්සමෙන්. devi badare a quello che dici quando le parli, ඔයා ඇයට කතා කරද්දී පරිස්සම් විය යුතුයි. ඒ කියන්නේ කට පරිස්සමෙන් කතා කරන්න කියලා තමයි කියන්නේ. දන්නවනේ කට වරදුනොත් මොකද වෙන්නේ කියලා. attento a non fare cadere i bicchieri, පරිස්සමෙන් වීදුරු වටන්න එපා. bada a non fare cadere i bicchieri. chi bada al bambino, කවුද බබාව බලාගන්නේ? bada di non farti male, පරිස්සමෙන් ඔයා තුවාල කරගන්න එපා. badate alla lezione, පාඩම ගැන පරිස්සමෙන්, කල්පනාවෙන්. lui mi provoca ma io non ci bado, ඔහු මාව කුපිත කරනවා, මම ඒක ගණන් ගන්නේ නැහැ. non badargli è uno sciocco, ඔහුව ගණන් ගන්න එපා, ඒ මෝඩෙක්. badi che non le accada qualche guaio, ඇයට කරදරයක් නොවෙන්න වග බලා ගන්න. මේ වාක්‍ය ටිකක් දිගයි. හැබැයි ඔයාලට කවුරු හරි කිව්වොත් තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන. puoi trovarmi qualcuno che possa badare a mia madre,
ඔයාට පුළුවන් ද මට කෙනෙක් හොයලා දෙන්න මගේ අම්මව බලා ගන්න? I nostri figli sono il nostro futuro e pertanto dobbiamo badare in modo particolare alla loro sicurezza. අපේ ළමයි අපේ අනාගතය. ඒ හින්දා ඒගොල්ලන්ව රැක බලා ගන්න ඕන විශේෂ ආකාරයට එයාලගේ ආරක්ෂාවට. ඉතින් ඔයාලත් හොයලා බලන්න බදාරේ කියන ක්‍රියාපදය කොයි වෙලාවටද පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඊට අමතරව මේ කොමේ කියන ප්‍රශ්න පදය කොහොමද කියන අදහස ප්‍රශ්න පදයක් විදිහට විතරක් නෙවෙයි වෙනස් අවස්ථාවලටත් පාවිච්චි කරන වෙලාවල් තියෙනවා. සාමාන්‍යයෙන් අපි දන්න දේ තමයි කොමෙති සෙන්ති කොමෙස්තායි නේ කොහොමද ඔයාලට දැනෙන්නේ කොහොමද ඔයාලට ඒ වගේ දේවල් වලට කොමේ පාවිච්චි කරන ප්‍රශ්න පදයක් හැටියට. මේ පහළ තියෙන වාක්‍යවල ප්‍රශ්නාර්ථයක් නෙවෙයි තියෙන්නේ ඒත් ඔයාලට නිතරම පාවිච්චි කරන්න වෙයි මේ විදිහට. ඉතින් පුරුදු වෙන්න. non so come andarci මම දන්නේ නැහැ එතනට කොහොමද යන්නේ කියලා. non sapevo come dirglielo මම දන්නේ නැහැ ඔහුට මේක කියන්නේ කොහොමද කියලා. වගේ කියලා කියන්නත් මේ come පාවිච්චි කරනවා. puoi fare come ti piace ඔයා කැමති විදිහට කරන්න පුළුවන්. ha fatto come l'ho detto මම කිව්ව විදිහට එයා කෙරුවා. mi ha parlato come amico එයා මට කතා කළා මිතුරෙක් විදිහට. e come me gli piace la birra එයා මං වගේ බියර් වලට කැමතියි. veste come una signora එයා ඇඳුම් ඇඳලා ඉන්නවා සිඤ්ඤෝරා කෙනෙක් වගේ. piangeva come un bambino ළමෙක් වගේ ඇඬුවා. වගේ කියලා කියන්න තවත් පද තියෙනවා. කොසි කියන එක වල නිතරම පාවිච්චි කරන්නේ. lui è così එයා මේ වගේ. parla sempre così එයා කතා කරනවා හැම වෙලාවෙම මේ වගේ. වගේ කියලා කියන්න rassommigliare කියන එකත් පාවිච්චි කරනවා. rassomiglia a sua madre එයා අම්මා වගේ. කොමෙ විතරක් නෙවෙයි කේ කියන එකත් අපිට ප්‍රශ්න පදයක් තමයි. හැබැයි අපිට ඒකත් පාවිච්චි කරන්න පුළුවන් විමතිය දනවන පදයක් හැටියට. මේ වාක්‍ය ටික බලන්න. කේ රගාත්සා නියම ගැහණු ළමෙක්. ඕකට ඉතින් මේ කාලේ පාවිච්චි කරන වචනේ තමයි පට්ට. පට්ට ගැහණු ළමෙක්. කේ රගාත්සෝ සිම්පාතිකෝ මොනතරම් ප්‍රියමනාප පිරිමි ළමෙක්ද. කේ බෙල්යොක්කි මොනතරම් ලස්සන ඇස්ද. che pazienza මොන තරම් ඉවසීමක්ද තියෙන්නේ. che sciocchezza මොන කෙහෙල් මලක්ද. che buone notizie මොන තරම් හොඳ නිවුස්ද. ඇත්තටම ඉතින් මේ දවස්වල හොඳම නිවුස් තමයි අපිට අහන්න වෙන්නේ නේද? ඒ වගේම මොකක් හරි අනුකම්පාවක් ලතැවීමක් තැවීමක් ලැජ්ජාවක් පසුතැවිල්ලක් සිද්ධ වෙච්ච දෙයක් ගැන තරම් පාවිච්චි කරනවා che peccato අපරාධ කියලා කියන්නේ. che peccato che seccatura මොන තරම් හීරිහැරයක්ද මොන තරම් කරදරයක්ද. che terribile මොන තරම් භයානකද. che gentile da parte tua ඔයා මොන තරම් කරුණාවන්තද. che ridicolo è ඔහු මොන තරම් විහිළුකාරීද. ශ්‍රී ඉතාලි channel එකට අහුම්කම් දෙන ශ්‍රී ඉතාලි channel එක බලන ඔයාලට වාසි ගොඩක් තියෙනවා. ඔයාලා නොදන්න දේවල් අලුතෙන් දැනගන්න පුළුවන්. ඔයාලා දන්න දේවල් වඩාත් පැහැදිලිව තේරුම් කරගන්න පුළුවන්. ඉතාලි භාෂාව මොනවත්ම දන්නේ නැති කෙනෙකුට උනත් මුල ඉඳලා පිළිවෙලට අහුම්කම් දුන්නොත් ඔයාලට පුළුවන් වේවි ඉතාලි භාෂාව ගැන හොඳ දැනීමක් ඇති කරගන්න. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ සැප්තැම්බර් 5 වෙනිදා ඉඳලා අලුතෙන් Zoom class පටන් ගන්නවා. අගෝස්තු මාසේ අද වෙද්දී ඔයාලා මට කෝල් එකක් දුන්නොත් අපේ ටයිම් ෂෙඩියුල් එක දැනගන්න පුළුවන්. මොන වෙලාවටද පන්ති තියෙන්නේ කියලා. ඒ වගේම මගේ රැකියා ප්‍රශ්නය නිසා මට group class විතරයි කරන්න පුළුවන්කම තිබුණේ. දැන් මගේ රැකියා ප්‍රශ්නයක් නැති නිසා මම උගන්වන වැඩේ විතරක් කරන නිසා මට ඔයාලට තනි අයටත් ක්ලාස් කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් එහෙම තනියම ඉගෙන ගන්න කවුරු හරි කැමැත්තක් තියෙනවා නම් එයාලත් මට අගෝස්තු අන්තිම වෙද්දී කතා කරලා වෙලාවක් වෙන් කරගන්න ඔයාලට ඉතාලි භාෂාව ඉගෙන ගන්න.
එතකොට මට ඔයාලා ගැන වැඩි අවධානයක් යොමු කරලා කියලා දෙන්න පුළුවන් ඉතාලි භාෂාව මුල ඉඳලම මොනවත්ම නොදන්න කෙනෙකුගේ තත්වයේ ඉඳලා ගොඩක් හොඳ තත්වයකට ඔයාලව ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් තවත් ප්‍රශ්නයක් තියෙනවා සමහරක් අයට ඉංග්‍රීසි දැනීමක් නැති නිසා ඉංග්‍රීසි අකුරු හැම හඳුනන්නේ නැති නිසා ඒ අය කැමති නැහැ ඒගොල්ලෝ බයයි ඉතාලි භාෂාව ඉගෙන ගන්න. මොකද ඉංග්‍රීසි භාෂාව දන්නේ නැති නිසා ඉංග්‍රීසි භාෂාවේ අකුරු හඳුනන්නේ නැති නිසා. අන්න ඒ වගේ අයට සූදානම් කරපු විශේෂ පාඩම් මාලාවක් තියෙනවා. එහෙම කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මට කතා කරලා ඒකටත් වෙලාවක් වෙන් කරගන්න. එහෙමනම් අපි ආයෙත් ලබන සෙනසුරාදා හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ අනාගතයක්. මම මොහන් නිශාන්ත.